YouTube ඇල්ගොරිදම් මේ වෙද්දි YouTube කරන ඔයාටත් මටත් ඉස්සරහට YouTube පටන් ගන්න ඉන්න ඔබටත් කාට වුණත් YouTube ඇල්ගොරිදම් කියන්නේ ප්‍රශ්නයක්. ගොඩක් දෙනෙක් YouTube channel පටන් ගත්තට YouTube views එන්නේ නැතුව මේ වෙද්දි හිර වෙලා ඉන්නවා. ඒ වගේම ලක්ෂ ගණන් subscribersලා ඉන්න අපිත් සමහර වෙලාවට videos වලට views එන්නේ නැත්තේ මොකද කියලා කල්පනා කරනවා. මේකට ප්‍රශ්නේ තමයි මේ වෙද්දි YouTube ඇල්ගොරිදම් එක අපිට ඕන විදිහට වැඩ කරන්නේ නැති එක. ඇත්තටම අපි මොකද්ද කරන්න ඕනේ? මේකට උත්තරය අරන් තමයි යාළුවනේ අද අපි මේ වීඩියෝ එකත් එක්ක ඔයාලත් එක්ක එකතු වෙන්නේ. YouTube ඇල්ගොරිදම් කියන්නේ මේ වෙද්දි ගොඩක් තාක්ෂණයෙන් ඉහළ ගිය එකක්. ඒ වගේම YouTube ඇල්ගොරිදම් එක මිනිස්සුන්ට කැමති දේවල් හොයලා දෙන්න පටන් අරන්. ඔයා මොනවටද ආස? ඔයා ආස දේ පෙන්වන්න YouTube එක උත්සාහ කරනවා. මෙන්න මේ තෝරා ගැනීමත් එක්ක අපි දාන වීඩියෝස් ගලපුණොත් තමයි අපිට YouTube එකෙන් views හම්බ වෙන්නේ. එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝ එක කොහේ හරි අස්සක, අයිනක, මුල්ලක හැංගෙනවා. ඒ විදිහට හැංගිලා යන වීඩියෝස් වලට views එන්නේ නැහැ. ඇත්තම කිව්වොත් එන්නෙම නැහැ. අන්න ඒ නිසා YouTube ඇල්ගොරිදම් එකත් එක්ක සෙල්ලම් කරන්න YouTube ක්‍රියේටර්ස්ලාට දැන් සිද්ධ වෙලා තියෙනවා. කොහොමද අපි මේ YouTube ඇල්ගොරිදම් එකත් එක්ක සෙල්ලම් කරන්නේ? මිනිස්සු හොයන දේවල් වලට අපි වීඩියෝස් හදන්න වෙනවා. ඔයා ආස කරන දේම විතරක් කරලා ඔයා ආස දෙයට අනිත් අය ආස වුණොත් YouTube ඇල්ගොරිදම් එකට ඔයා අහු වෙන්න තියෙන chance එක 50%යි. හැබැයි එහෙම නැතුව මිනිස්සු ආස දේවල් ඔයා YouTube එකේ ක්‍රියේට් කරොත් ඔයාට YouTube එකෙන් views එන්න තියෙන හැකියාව මීට වඩා වැඩි. මං හිතන්නේ ඔයාට වැඩේ පැහැදිලි. මිනිස්සු YouTube එකේ search bar එකේ search කරන දේවල් ඔයාලට හැමදාම හැම වෙලේම බලා ගන්න පුළුවන්. ඒ search result එකට ඕගොල්ලෝ videos හැදුවොත් ඔයාලට හැකියාව තියෙනවා YouTube algorithm එකට අහු වෙන්න. ඒ YouTube algorithm එකට අහු වෙන ඔයාලගේ videos වලට සැරින් සැරේ views අරන් දෙන්න YouTube එක උත්සාහ කරනවා. අන්න එතෙන්දී ඔයාලගේ click through rate එකත් බලපානවා. click through rate එක වැඩි නම් සාමාන්‍යයෙන් 10 දෙනෙක්ට පෙන්නකොට 8 දෙනෙක්වත් ඔයාගේ view duration එක ඔයාලගේ වීඩියෝ එකේ සම්පූර්ණ ප්‍රමාණයෙන් භාගයකට වඩා බලනවා නම් එයා තීරණය කරනවා මේක තව කාට හරි පෙන්වන්න ඕනේ කියලා. ඒක නිසායි click through rate එක YouTube algorithm එකට ගොඩක් වටින්නේ. ඉතින් මේ වෙද්දි ඔයාගේ තියෙන click through rate එක අඩුයි නම් ඒක ඔයාලට කොයි විදිහට බලපායිද? එහෙම ගැටලුවකුත් ඔයාලට තියෙනවා නම් මේ වීඩියෝ එක තවත් ඉස්සරහට බලන්න. ඇත්තටම YouTube algorithm එක ඒ විදිහට ඔයාගේ පරණ ඉතිහාසය හොයන්නේ නැහැ. ඔයා අද දාන වීඩියෝ එක කොයිතරම් සාර්ථකද කියන තීරණය උඩ ඔයාට views අරන් දෙන්න algorithm එක තීරණය කරනවා. අන්න ඒ නිසා වීඩියෝ එකක් හදද්දී ඔයාගේ click through rate එක ගැන ඔයා උනන්දු නම් අනිවාර්යයෙන්ම උත්සාහවන්ත වෙන්න ඔයාගේ වීඩියෝ එකේ වැදගත් දේවල් ටික ඉස්සරහට පෙළගස්සන්න. වීඩියෝ එකේ වැදගත් දේවල් ටික ඉස්සරහට පෙළගැස්සුනොත් විතරයි ඔයාගේ audience එක ඔයත් එක්ක ඉන්නේ. අන්න ඒ නිසා ඔයාගේ click through rate එක හදාගන්න තියෙන හොඳම tactic එක තමයි ඔයා ඉස්සෙල්ලම ඔයාගේ වීඩියෝ එක හරියට organize කරන එක. වීඩියෝ එක organize නැත්නම් වීඩියෝ එක බලන එක අතරමඟ නතර කරන්න ඔයාගේ ප්‍රේක්ෂකයා තීරණය කරනවා. අන්න එතෙන්දී ඔයා YouTube algorithm එකෙන් fail වෙනවා. ඔයාගේ මහන්සිය අපත යනවා. YouTube search එකට එන videos පුළුවන් තරම් හදන්න උත්සාහ කරනවා නම් ඔයාගේ වීඩියෝ එකට ඔයා ගත කරන කාලය තව අවුරුදු ගානකට ඔයාට ආදායම් අරගෙන එනවා. එහෙම නැත්නම් ඇල්ගොරිදම් එකෙන් ඔයා අයින් වුණොත් ඔයාට YouTube වීඩියෝ එකෙන් ලැබෙන ආදායම ඉතාම අඩු වෙන්න පුළුවන්. අන්න ඒ නිසා වැඩිපුරම සර්ච් වෙන දේවල් හොයන්න, වැඩිපුරම සර්ච් වෙන දේවල් ගැන හිතන්න, ඒ සම්බන්ධයෙන් දැනුම එකතු කරන්න වෙනදට වඩා වැඩි කාලයක් content creator කෙනෙක් විදිහට ඔබට වැය කරන්න වෙනවා. අන්න එතකොටයි YouTube algorithm එකත් එක්ක මේ ගේම ගහගෙන යන්න ඔයාටත් මටත් පුළුවන්. ඉතින් යාළුවනේ තවත් එක රහසක් කියන්නම්
ඒ මේ වෙනකම්ම වීඩියෝ එකේ ඕගොල්ලෝ රැඳුන නිසායි. ඕගොල්ලෝ දැකලා ඇති කමියුනිටි ටැබ් එක ගොඩක් වෙලාවට YouTube සර්ච් එකේ 3 වෙනි හරි 4 වෙනි හරි රිසල්ට් එකට පෙන්නනවා. මේ වෙදි ලෝකේ මිලියන ගණන් views එන YouTube creatorsලා YouTube community tab එක පැත්තකවත් ආපු නැති අය community tab එක නිතරම පාවිච්චි කරනවා. ඒ මොකද? ඒ තමයි community tab එකෙන් algorithm එකට අහු වෙන්න තියෙන chance එක වැඩි වෙලා තියෙනවා. ඉතින් community tab එක use කරන්න පටන් ගන්න. community tab එකෙන් පුළුවන් ඔයාගේ audience එකට ඔයාට නිතර කතා කරන්න. ඒ වගේම ඒ exchange එකෙන් algorithm එක තීරණය කරනවා ඔයත් එක්ක ප්‍රේක්ෂකයෝ පිරිසක් ඉන්නවා කියලා. ඔයා කොච්චර සාර්ථකද කියන තීරණය කලින් අරගෙන තමයි YouTube algorithm එක ඔයාගේ වීඩියෝ එක ඉස්සරහට දාන්නේ. ඉතින් ඔයාටත් YouTube algorithm එකත් එක්ක සෙල්ලම් කරන්න මේ ටිප්ස් ටික වැදගත් වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා වීඩියෝ එක ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. සුබ දවසක්.